incoming mail station එකක් හදන්න තමයි මට ඕනේ උනේ. මට ඒකට ඕන වුණා මොකක් හරි compartment එකක්. ඉතින් අවශ්‍යම එක නැති වුණාට මේකෙන් තමයි දැන් වැඩේ කරගන්න වෙන්නේ. මේක අතරම office works ලාගෙන් ගත්තේ auto brand එකෙන් four compartments organizer set එකක් මේක. මෙන්න මෙහෙම. ඉතින් මෙන්න මෙහෙමයි එක තියෙන්නේ. ඒක ඇතරම කෑලි පීසස් 4ක් තියෙනවා. ඇතර මේක ideally set up කරලා තියෙන්නේ desk organizer එකක් විදිහට. right. මෙන්න මෙහෙම තියන්න. but මගේ වැඩේට ඕන වෙන්නේ මට මේ piece එක විතරයි. එතකොට මේක මට මොකක් හරි මගේ desk එකේ setup එකකට ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේක විතරක් ගමු. මේක mail station එක setup කරගන්න. ඊට පස්සේ මම කරේ මේ වගේ ෆයිල්ස් 3ක් ගෙනාවා. ඕනම විදිහේ කාඩ්බෝඩ් ෆයිල්ස්. අතන මේකේ නම් අර ටැබ් එක තිබුණා. ඉතින් එහෙනම් මම හිතුවා මේක ගොඩක් ලේසි කියලා මගේ වැඩේට. ඉතින් මම දැන් කරන්නේ මේ ෆයිල්ස් 3 කැටගරි එකක් විදිහට අපිට ඕන කරන විදිහට හදනවා. ඒ කියන්නේ ගෙදරට එන papers මොනවා හරි තියෙනවා නම් ඒවා හැමතැනම ස්ටෝර් කරන්න නැතුව එක ප්ලේස් එකක ස්ටෝර් කරන්න තමයි මගේ මේ ඇත්තටම purpose එක වෙන්නේ. So let's do this now. දැන් බලන්න ඕනේ මේකට fit වෙන විදිහට ෆයිල් එක හදාගන්න. ඔන්න ඉතින් දැන් නම් හරි ෆයිල්ස් ටික බොක්ස් එකට සෙට් වෙනවා. දැන් කරන්නේ මේ ටැබ් එක ඕවර්ලැප් වෙනවානේ. නැත්නම් මම ඒ හින්දා මේ ටැබ් එකේ පොඩි එජ් එකක් මේ විදිහටම ලස්සනට කපලා එතකොට මේ ටැබ්ස් ටික ගානට එකකට එකක් වැහෙන්නේ නැතුව පේන්න තියෙනවා. දැන් ඇත්තටම මේ වගේ මේල් ස්ටේෂන් එකක් හදාගත්තම අපි මේක අපේ කිචන් එකේ සෙටප් කරන්න හිතුවේ අපි හැම වෙලේම ගොඩක් වෙලාවට ඉන්න තැනන්නේ කිචන් එක. ඒ කියන්නේ more communal area එකක්. එතකොට ඒ වගේ තැනක මේකක් setup කරාම මේ එන ලියුම් කියුම් එහෙම යන්න තියෙන chance එක අඩුයි. එක තැනක් තියෙනවා අපි හැමෝම දන්නවා කොහෙද ගිහිල්ලා දාන්නේ කියලා. ලියුමක් ආවම නැත්නම් මේ කොළ කියන දේවල් papers කියන ඒවා මේ ගෙවල් වල හරියට හැම තැනම යන දෙයක්. ඒක වළක්වන එක තමයි මගේ intention එක. දැන් මේ විදිහට ෆයිල්ස් 3 හදාගත්තා මම ඕන ගානට කපාගෙන. දැන් තියෙන්නේ අපිට ඕන කරන කැටගරි එක මේකේ ලියන්න. මේක ඉතින් එක එක්කෙනාගේ රික්වයර්මන්ට් එක අනුව වෙනස් වෙනවා. මට ඕනේ උනේ ගෙදරට එන මේල් ස්ටෝර් කරන්නයි. ඒක ඒ වෙලාවේ අපි කරලා ඉවුණාට පස්සේ ටික කාලයකට පස්සේ ඒක එතනින් ෆයිල් කරන්න කියලා දාන්නයි. තව රෙෆරන්ස් වලට එන මේල්ස් මොනවා හරි ස්කූල් නොටිෆිකේෂන්ස් ඒ මොනවා හරි මේකේ දාන්නයි. නැතුව ගෙදර හැමතැනම නැත්තම් මේ papers තියෙනවනේ. ඉතින් ඒ හින්දා මට ඕන කැටගරිස් ටික තමයි මම මේකේ ලියන්නේ. මේ විදිහට තමයි මගේ ගෙදර මට ඕන කරන setup එකේ categorization ටික උනේ. කියන්නේ මොනවා හරි pay කරන්න මොනවා හරි එනවා නම් that goes in this file.
ඊට පස්සේ to file එකට යන්නේ pay කරලා ඉවරුනාට පස්සේ දැන් ආපු දවසේම pay කරන්න යන්නේ pay කරලා ඉවරුනාට පස්සේ මොකක් හරි ඉවරුනාට පස්සේ ඒක to file එකට දානවා. එතකොට file කරන තැන තියෙනවා මගේ filing system එක. මම ඒක පෙන්නන්නම් දවසක. and මොනවා හරි school notifications මොනවා හරි birthday invitations ඒ මොනවා හරි එනවනම් ඒක දානවා to read එකේ. ඉතින් එතකොට මෙන්න මේ විදිහට තමයි එතකොට මේ system එක තියෙන්නේ. දැන් අපි බලමු මේක කොහෙද මම මේක තියන්නේ කියලා. දැන් මගේ plan එක මේක fridge එකේ පැත්තක mount කරන්න. ඉතින් ඒකට මම හිතුවා double sided tape මේ command brand එකෙන් මෙන්න මේක තමයි ගෙනාවේ. ඉතින් මේකෙන් මේකට stick කරලා ඒක fridge එකට mount කරන්න කියලා හිතුවා. ඉතින් එහෙම තමයි plan එක. Let's do this. දැන් මේ විදිහට මේ ස්ට්‍රිප් එක මෙහෙම එක උඩ එක තියලා අලව ගන්නවා. and මේක මෙහෙම අලවලා ඒක ඉතිරි එක බිත්තියට අලවනවා. මේක align වෙන්න අලව ගන්න ඕනේ දැන්. දැන් මේකේ tricky part එක මේක මේ කෙලින් අලව ගන්න එක තමයි. Let's see. Like that. That's better. හරියට කෙලින් අලවන්න බලන්න. Yep. Right. ඔන්න ඔහොම තමයි මේක මේල් ස්ටේෂන් එක තියෙන්නේ. මේක දැන් එළියට වැඩිය පේන්නේ නැහැ. තියෙන්නේ ෆ්‍රිජ් එකේ සයිට් එකේ. කියන්නේ මෙතන තමයි මගේ වීක්ලි ප්ලෑන් එක තියෙන්නේ. එතනම තමයි මේ මේල් ස්ටේෂන් එක තියෙන්නේ. එතනම තමයි මගේ මීල් ප්ලෑනින් බෝඩ් එකක් තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔන්න ඔය විදිහට සයිට් එක තමයි මේ මේල් ස්ටේෂන් එක තියෙන්නේ. ඉතින් අදට ඔච්චරයි මේ වීඩියෝ එකෙන් තියෙන්නේ. ඔයගලන්ට මොන හරි දැනුමක් මේ වීඩියෝ එකෙන් ලැබුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, subscribe කරන්න. මොන හරි අදහස් තියෙනවා නම් ඒකත් comment box එකේ ලියන්න. Until I see you in the next video. Bye bye and take care.